Sri Lanka කණ්ඩායම එලෙමන්ට් ලෝකස්ලාන තරගාවලියට සූදානම්ද කියලා කවුරු හරි ප්‍රශ්නයක් ඇහුවොත් ඒ ප්‍රශ්නෙට ප්‍රේක්ෂකයෝ විදිහට අපිට ඍජුවම දෙන්න පුළුවන් පහසුවෙන්ම දෙන්න පුළුවන් උත්තරයක් තියෙනවා. ඒ තමයි ශ්‍රී ලංකා කණ්ඩායම තාමත් ලෝකස්ලාන තරගාවලියට සූදානම් නැහැ කියන එක. ඇත්තටම ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩක සංචිතය හරියට තීරණය කළා නැහැ කියන අපිට තියෙන හොඳම සාක්ෂියක් තමයි පසුගිය එංගලන්ත තරගාවලියට නම් කරපු සංචිතයේ සෑහෙන වෙනස්කම් රාශියක් එක්ක තමයි මෙවර නවසීලන්ත තරගාවලියට ශ්‍රී ලංකා කණ්ඩායම තෝරන්නේ. ඒක අපිට කදිම සාක්ෂියක් සපයනවා තවමත් ශ්‍රී ලංකා එක් දින සංචිතය ලෝකස්ලානිය සඳහා ස්ථිරවම තෝරගෙන නැහැ කියලා. ඒ විතරක් නෙමෙයි ශ්‍රී ලංකා කණ්ඩායමේ ස්ථිර නායකත්වයක් පවා මේ වෙනකොට හරියටම තෝරගෙන නැහැ කියන අපිට හොඳ උදාහරණ ගණනාවක් මේ සංචිතයත් එක්ක අපිට පේන්න තියෙනවා. ඒ තමයි පසුගිය කාලේ තේරීම් කමිටු ඇන්ජලෝ මැතිව්ස්ගේ නායකත්වයෙන් තමයි ශ්‍රී ලංකා කණ්ඩායම එලෙමන්ට් ලෝකස්ලාන තරගාවලියට ක්‍රීඩා කරන්න කියලා. එහෙම කියපු චන්දිකලම එකතු වෙලා ඇන්ජලෝ මැතිව්ස් වෙනුවට දිනේෂ් චන්දිමාල්ව නායකත්වයට දාලා ඇන්ජලෝ මැතිව්ස්ව කණ්ඩායමනුත් ඉවත් කරා. ඊට පස්සේ අලුතෙන් ආපු තේරීම් කමිටුව දිනේෂ් චන්දිමාල්ව නායකත්වයෙන් අයින් කළා ලසිත් මාලිංගවත් ඇන්ජලෝ මැතිව්ස්වත් කණ්ඩායමට ගේනවා. ඊට පස්සේ කණ්ඩායමේ උපනායකත්වය ලබා දෙන්නේ දික්වැල්ලට. මේ දැන් අපිට පැහැදිලි වෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ ලෝකස්ලාන සැලසුම නැවතත් අලුත් වෙලා වෙනස් වෙලා කියන එක. මේ වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකත්වයේ පවරලා තියෙන ලසිත් මාලිංග මේ තැන්ට ආවේ පසුගිය තරගවලදී ගොඩක් වැඩ පෙන්නලා. ඉතින් මේ විදිහට ශ්‍රී ලංකා කණ්ඩායමේ නායකත්වයට මේ වර්තමානයේ ඇවිල්ලා තියෙන ලසිත් මාලිංග තමා දැන් මුහුණ දෙන නවසීලන්ත තරගාවලියේදී තමගේ උපරිම හැකියාවන් දක්ෂතාවයන් පෙන්නු කර 2019 ලෝකස්ලානේ දක්වා ශ්‍රී ලංකා කණ්ඩායමේ සුක්කානම ලසිත් මාලිංගාතේ තමයි තියෙන්නේ කියලා අසන්තද මෙල් කියනවා. කොහොමුණත් 2019 ලෝකස්ලානේට පෙර අපිට තියෙන තවත් තරගාවලි කිහිපයක් විතරයි. මේ තරගාවලි කිහිපය තුළදී වැඩි වෙනස්කම් නොකර ශ්‍රී ලංකා කණ්ඩායමේ ස්ථාවර කණ්ඩායමක් හදාගෙන ඒ ක්‍රීඩකින්ගේ ස්ථාවරත්වය සහ මානසිකත්වය ඉතා හොඳ මට්ටමින් ගොඩනගලා 2019 ලෝකස්ලානේට අවශ්‍ය ස්ථාවර හොඳ මානසිකත්වයක් සහිත ශ්‍රී ලංකා කණ්ඩායමක් නිර්මාණය කරන්න අපි බලධාරීන්ට ඒ වගේම තීරීම් කමිටුවට හැකියාව ලැබෙයිද කියලා අපි බලාගෙන ඉමු. මේ වීඩියෝව ගැන ඔබේ අදහස් අපිට කමෙන්ට් කරන්නත්, ඒ වගේම ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම්, දැන්ම අපිව subscribe කරන්නත්, ක්‍රිකට් වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දෙස අපරි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙදීන් ඔයාට සුබ දවසක්.